වසර 40ක් ඉපැරණි ලංකාවේ විශේෂිත බැංකුවක් වූ ප්‍රාදේශීය සංවර්ධන බැංකුවේ රැකියාව ලැබීමේ අනගි අවස්ථාව ඔබ අතහැරීම නොකළ යුතුයි. අපි දින 11කින් සැප්තැම්බර් 26 ඉඳලා ඔක්තෝබර් 8 වෙනිදා දක්වා අපි පුනරීක්ෂණ පන්තියක් තුළින් පැය 30ක් තුළින් අපි විෂය ආවරණය කිරීම සඳහා තමයි අපි අදහස් කරන්නේ. මේ ප්‍රශ්න පත්‍රයේ මේ විභාගය ප්‍රශ්න පත්‍ර දෙකකින් සමන්විතයි. එකක් සාමාන්‍ය දැනීම, අනිත් එක බුද්ධි පරීක්ෂණය. බැංකු ක්ෂේත්‍රයේ දීර්ඝ කාලයක් සේවය කරපු මම මහජන බැංකුවේ හිටපු නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරි වෙලත් මහනුවර ප්‍රාදේශීය සංවර්ධන බැංකුවේ සභාපති ලෙසත් බැංකු අංශයෙන් ලද දැනුමත් ඒ වගේම විවිධ ක්ෂේත්‍රවල වසර ගණනක සේවය කිරීමෙන් ලැබ දැනුමත් අනුව ඔබට ලංකාවේ පමණක් නොව ලෝකයේ සිදුවන සෑම සංස්කෘතික, දේශපාලනික, ක්‍රීඩා වැනි සියලුම ක්ෂේත්‍ර පිළිබඳව අපි කරුණු පැහැදිලි කිරීමෙන් ඔබේ සාමාන්‍ය දැනීම විෂය විභාගයට අවශ්‍ය පරිදි සකස් කර දීම තමයි අපේ අරමුණ. දෙවනුව ඔබට බුද්ධි පරීක්ෂණය විෂය කියලා දෙන්නේ අධ්‍යාපන අමාත්‍යාංශයේ හිටපු අධ්‍යක්ෂක ගණිතාංශය භාර සරත් වීරසිංහ මහතා. ඔබ එක දවසක් එතුමාගේ දේශනයකට ඇහුම්කන් දුන්නොත් ඔබට ඉතාම කෙටි ක්‍රම තුළින් මේ බුද්ධි පරීක්ෂණ විෂය ආවරණය කරගන්න හැටි එතුමා කියලා දෙයි. ලංකාවේ විශේෂයෙන්ම විවිධ විභාගවල බුද්ධි පරීක්ෂණ අංශයට අදාළ විෂය ක්ෂේත්‍රයේ මනා දැනුමක් ඇති සරත් වීරසිංහ මහත්මයාගේ පන්තියට ඔබ එක දවසක් ඇවිල්ලා බලන්න. විශේෂයෙන් ඒ මහත්මයා ශ්‍රී ලංකා මහා බැංකුව, ලංකා බැංකුව වගේ පහුගිය කාලවල පැවැත්වුණු විභාගවල ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කිරීම තුළින් ඔබගේ විෂය ක්ෂේත්‍රය ආවරණය කරනවා. අපි ඇත්තටම මේ පැය 30කින් මේ ප්‍රශ්න පත්‍ර දෙකේ විෂය ආවරණය කරනවා. අපි Zoom තාක්ෂණය ඔස්සේ අපි අය කරන්නේ රුපියල් 2000ක් වගේ සුළු මුදලක්. ඒ නිසා ඔබට දේශන මාලාවට සහභාගී වීමට කැමති නම් ඔබගේ නම සඳහන් කරපු රිසිට් පත 071 855 33 44 WhatsApp කරන්න. යම් කරුණක් තියෙනවා නම් ඔබට අපේ IFB විද්‍යාලය, අපි ශ්‍රී ලංකා බැංකුකරුවන්ගේ ආයතනයේ මධ්‍යම පළාත් ආයතනයේ වසර 20ක් ඉපැරණි මේ IFB විද්‍යාලය තමයි මේ දේශනය සංවිධානය කරන්නේ. ඒතර ඔබට ගැටලුවක් තියෙනවා නම් මේ දුරකථන ඔස්සේ අපි අමතන්න. කෙසේ වෙතත් ඔබට ලැබිලා තියෙන මේ මහඟු අවස්ථාව, එනම් ප්‍රාදේශීය සංවර්ධන බැංකුවේ බැංකු සහකාරයෙකු ලෙස ඔබට අවතීර්ණ තියෙන මේ අවස්ථාව මග හරින්න එපා. විශේෂයෙන් මේ වතාවේදී දේශපාලනික වැනි වෙනත් කිසිදු බලපෑමක් නැතුව ඔබ සමත් වෙන විභාගය තුළින්ම ඔබට මේ රැකියාව ලබා ගන්න පුළුවන්. මේ අවස්ථාව මග හරින්න එපා. එහෙනම් අපේ පන්ති මාලාවට සහභාගි වෙන්න ඔබට.